Hello guys, welcome to NextGen. අද ඔයාලත් එක්ක මම කතා කරන්නේ browsing habits. ඔයාලා ඉන්ටර්නෙට් යනකොට අනිවාර්යයෙන්ම මේ දේවල් පහ කරලා තියෙන්න ඕනේ. එහෙම කරලා නැති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. බලලා ඔයාලත් ඒ විදිහට ඔයාලගේ browsing ඉන්ටර්නෙට් යන search කරන download කරන ඒවා ආරක්ෂාකාරීව කරගන්න. අපි යන් වීඩියෝ එකට. Tip number 1. Update your web browsers. ඔයාලා ඉන්ටර්නෙට් යන්නේ Google එකෙන් හරි Firefox හරි මොකක් හරි කමන්නේ. ඔයාලා ඒ යන වෙබ් බ්‍රවුසර් එක අප්ඩේට් කරලා තියාගන්න. අපි බලමු Google Chrome කොහොමද අප්ඩේට් කරගන්නේ කියලා. මෙතන තිත් තුනක් තියෙන්නේ. ඒ තිත් තුනේ ඔයාලා යන්න ඕනේ help වලට. help වල තියෙනවා about Google Chrome කියලා. ඔයාලා ඒක ක්ලික් කරපුවාම ඔයා කනෙක්ට් වෙලා ඉදි ඔටෝම Google Chrome අප්ඩේට් වෙනවා. දැක්කනේ. ඔහොම බලමු Firefox කොහොමද අප්ඩේට් කරන්නේ කියලා. Firefox web browser එකත් ගොඩක් කට්ටිය පාවිච්චි කරනවානේ. හරි. ඒකේ මම setup කරලා නැහැ. setup කරලා ඒකෙත් ඔයාලා යන්න ඕනේ. එතන තියෙන settings icon එකට. ඒකට ගිහිල්ලා එතනත් help කියන option එකට දෙන්න. help කියන option එකට දීලා ඔයාලා යන්න about Firefox කියන එකට. ඔයාලා දැක්කද? Firefox එක අප්ඩේට් වෙනවා. හරි. අපි බලමු ඔහොම Opera Mini කොහොමද අප්ඩේට් කරන්නේ කියලා. Opera Mini web browser එකේ Opera icon එක ක්ලික් කරන්න. ක්ලික් කරපුවාම ඔයාලා එතන update and recover කියලා තියෙනවා. එතන check for updates කියලා තිබ්බොත් ඒක දෙන්න. එහෙම තමයි Opera Mini අප්ඩේට් කරලා තියාගන්න. ඔයාලා web browser එක මොකක් හරි කමන්නේ අනිවාර්යෙන් අප්ඩේට් කරලා තියාගන්න. හරි. අපි යන් ඊළඟ ටිප් එකට. Tip number 2. Use strong passwords. ඔයාලා use කරන මොන හරි account එකක් හරි කමන්නේ අනිවාර්යෙන් strong password එකක් දාලා තියාගන්න. මතක හිටින් ලේසියට පොඩි උපන්දින ඒ වගේ දේවල් දාන්න එපා. මම screen එකේ දැම්මා වගේ password එකක් අනිවාර්යෙන් දාලා තියාගන්න. ඔයාලට ඒක මතක තියාගන්න අමාරු නම් Norton password manager වගේ website තියෙනවා. ඔයාලා ඒවට sign in. ඒවට sign වුණාම ඔයාලගේ password save කරගන්න පුළුවන්. Tip number 3. Email attachment. අපි හැමෝටම email එනවනේ. අපි හැමෝම email use කරනවා. ඒ වගේ ඔයාලට එක එක නොදන්න ඊමේල් එනවා එක එක ඇටැච්මන්ට් එක්ක. ඔයාලට ඔෆර් එකක් වගේ ඒ වගේ දේවල් අනිවාර්යෙන් ඕපන් කරන්න යන්න නම් එපා. ටිප් නම්බර් 4. public wifi. කවදාවත් ඔයාලගේ bank details, account details, Facebook වගේ දේවල් කනෙක්ට් කරන්න එපා මේ වගේ කනෙක්ෂන් එකක් එක්ක. final tip එක. use cloud storage. අපිට cloud storage දෙන එක එක වෙබ්සයිට් ගොඩක් තියෙනවා. ඒකෙන් මම අද ඔයාලට මේ මෙගා වෙබ්සයිට් එක කොහොමද අපි හදාගන්නේ කියලා ලේසියෙන් කියලා දෙන්නම්. ඔයාලා search bar එකේ type කරගන්න mega account create කියලා. මේ වගේ link එක click කරලා එයාලගේ website එකට යන්න. try mega for free කියන එක දෙන්න. මේ mega site එකෙන් ඔයාලට GB 20ක ඉඩක් දෙනවා ඔයාලගේ ඕන දේවල් save කරගන්න, වීඩියෝ, ෆොටෝ ඕන දේවල්. ඉස්සෙල්ලාම මේ වගේ mega icon එක load වෙනවා ඔයාලගේ page එකේ. අපිට cloud storage දෙන ගොඩක් වෙබ්සයිට් තියෙනවා. ඒ අතරින් මේ මෙගා කියන සයිට් එක ටිකක් ස්පීඩ්, ඒ වගේ මෙගා කියන සයිට් එක ටිකක් හොඳයි. ඒකින්ද මම මේ වීඩියෝ එකට ඔයාලට මේ අද මෙගා එක කොහොමද කරගන්නේ කියලා මේ වීඩියෝ එකේම පොඩ්ඩක් කියලා දෙන්නම්. මෙගා වෙබ්සයිට් එක ලෝඩ් වුණාම ඔයාලට මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එනවා. ඔයාලා ඒකට ඔයාලගේ ෆස්ට් නේම් එක දෙන්න. මම NextGen කියලා තමයි දෙන්නේ ෆස්ට් නේම් ලාස්ට් නේම්. මේ වගේ account එක හදා ගන්නවා. ඔයාලට මතක තියෙනවා ඔයාලගේ email account එක මේකට add කරන්න. email එක දෙන්න. මම NextGen කියලා email එකක් හැදුවා. ඒකෙම මම දෙන්නේ. password එක ඔයාලට මෙතන සමහර විට suggest වෙයි strong password එක. ඔයාලා හැමෝම මේක දෙන්න. මේ තින් මම මෙතන අපේක හැමෝම දෙනවා. කොපි කරගන්න. හරි. මෙතන මෙයාලගේ ඇග්‍රීමන්ට් වලට ටික් එක දාලා create account දෙන්න. හරි. අපිට verification link එකක් යනවා අපේ email එකට. අපි අපේ email වලට ගිහිල්ලා බලමු link එක. මේක මෙගා account එකේ ඔයාලට verification
කෝඩ් එකක් වෙනම දෙනවා. ඒක මම ඔයාලට ඉස්සර කතා කරන්න. ඒ කෝඩ් එක වෙනම print කරලා හරි pen එකකට දාලා තියාගන්න. එතනින් activate account දෙන්න. ඊට පස්සේ ඔයාලගේ mega account එක activate වෙනවා. ඔයාලට GB 20 storage එකක් හම්බ වෙනවා මේකේ. ඔයාලගේ personal දේවල් upload කරලා තියාගන්න. හරි මේ තියෙන්නේ email එකයි password එක. confirm දෙන්න. එතකොට හරි. ඉතින් GB 20ට අමතරව ඔයාලට ස්ටෝරේජ් එක යාලකින් වැඩි කරගන්න පුළුවන්. මේ වගේ ප්‍රීමියම් එකක් යාලා අය කරනවා. 1000 ගණන් 10000 ගණන් යනකම් තියෙනවා. 1TB ඉඳන් 10TB යනකම් ගන්න පුළුවන්. හරි. මම කියලා කී එකක් ජෙනරේට් වෙනවා කියලා. මේ තියෙන්නේ කී එක. මේ කී එක ඔයාලා පෙන් එක හරි එක්ක මොකක් හරි ඒ වගේ මතකකින් තැනක සේව් කරලා කී එක තියාගන්න. හදිසියේ account එක recover කරගන්න හැම ඕන වුණොත් ඔයාලට ඔය කී එක ඕන වෙනවා. හරි මෙතනින් upload වලට යන්න. upload වලට ගිහිල්ලා ඔයාලා කැමති ෆයිල් එකක් select කරගන්න. මේ message skip කරන්න. mega app එක දාගන්නත් පුළුවන් ඕන නම් මෙතනින් ඔයාලට upload file වලට යන්න. හරි මේ තියෙන ඔයාලගේ lap එකේ desktop එකේ folders open කරන්න. හරි ඔයාලට පේන මෙතන එක upload වෙනවා. ඔයාලට මේකේ GB 20ක් mega එකෙන් ඔයාලට දීලා තියෙන ඕන දෙයක් save කරගන්න. හරි ඒ විදිහටම ඔයාලගේ දේවල් cloud වල save කරගන්න පුළුවන් තව විදිහක් තමයි ඔයාලගේ Google Drive එක. ඒ කියන්නේ ඔයාලගේ email එක හදපුවාම ඔයාලගේ app වගේක් දෙනවනේ. ඔය දකුණු පැත්තේ .5 කින් පෙන්නන්නේ app ටික. එතන Google Drive එකට යන්න. ඉතින් Google Drive එකට ගිහිල්ලා ඒකේ මොකුත් account එක ඉතින් අපි කොහොමත් email එකෙන් හදනවනේ. ඊට පස්සේ GB 15ක් ඔයාලට free දෙනවා Google එකෙන්. ඔයාලට පුළුවන් ඒකෙත් ඔයාලගේ දේවල් save කරගන්න. අනිවාර්යෙන් මේ save කරන දේ කරන්න ඕන. මොකද හදිස්සිය ඔයාලට virus එකක් ගිහලා මොකක් වුණොත් machine එකට ඔයාලට cloud වල තියෙන දේ හරිය ඉතුරු වෙනවා. personalම දේවල් cloud එකේ folders කරලා තියාගන්න. හරි ඉතින් ඔයාලා වීඩියෝ ගැන මොකද හිතෙන්නේ? වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. channel එක subscribe කරලා තියාගන්න. ඔයාලා මොන හරි ගැටලු තිබ්බොත් අනිවාර්යෙන් comment එකක් දාන්න. එහෙනම් තවත් වීඩියෝ එකකින් අපි ආයෙ හම්බෙමු.